සුබ දවසක් කිනෝ වීඩියෝ එක බලන්න කිව්වෙච්ච ඔයාලා හැමෝටම ඉතින් මම අද අරන් ආවා ගොඩක් ග්‍රැෆික් ඩිසයිනින් කරන කට්ටිය අස් ග්‍රැෆික් ඩිසයිනින් කරන කට්ටියට වැදගත් වෙනවා මේ ඩ්‍රෝවින් කියන හැකියාව ස්කිල් එක ඉතින් මේ ස්කිල් එක නැතිකම ගොඩක් වෙලාවට මේ ග්‍රැෆික් ඩිසයිනින් වලින් ඉස්සරහට යන්න ලොකු බාධාවක් විදියට සැලකෙනවා මොකද ග්‍රැෆික් ඩිසයිනින් වලට ඩ්‍රෝවින් ස්කිල් එක යම් තාක් දුරකට අවශ්‍ය වෙනවා ඉතින් මට ग्राफिक डिजाइनिंग पटांग मूल काले ड्रॉइंग स्किल तिब्बेन इथिंग अदर लुक स्किल आगे है नमुता आगे मगे ग्राफिक डिजाइनिंग वर्ल्ट अवश्य ड्रॉइंग स्किल ड्रॉइंग ड्रॉइंग्स मन समाट मन तानी मत तंदो इध मगे गुडक प्रोजेक्ट वर्ल्ट वेम ड्रॉइंग आर्टिस्ट के मत वेडरण नमूत समहार प्रोजेक्ट वाले मम तानी मगे ड्रॉइंग्स करवस्था तीयन इथि मम गुडक लोगो डिजाइनिंग तंग विन देवल तमा करा थिंक एवगे अवस्था गुडक लावट मगे ड्रॉइंग्स मैं गुडक लावट मन तनीम करगा थिंक एवगे अवस्था मैं ड्रॉइंग प्राक्टिस करा थिंक फोटोशॉप के अंदर वाला मैं ग्राफिक डिजाइनिंग सह फिक्सर बेस ग्राफिक डिजाइनिंग वाल मेन सॉफ्टवेयर इध मम अद कथा करा फोटोशॉप के अन्े मे फोटोशॉप मे सॉफ्टवेयर नाम आर्ट रिग थिंक वाट पहाल डिस्क्रिप्शन के दाल तीन मे सॉफ्टवेयर दाल वेबसाइट के एड्रेस ඉතින් එකේ පුළුවන් වාට ෆ්‍රී ට්‍රයල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. එහෙම නැත්නම් වාට පුළුවන් සොෆ්ට්වෙයාර් එකේ ට්‍රැක් කොපි එකක් හොයාගන්න. ට්‍රැක් කොපි එකක් රෙකමන්ඩ් කරනනේ නැති වුණාට වාට පුළුවන් ට්‍රැක් කොපි එකක් හොයාගන්න. නමුත් කිසිම කෙනෙක් මගෙන් කමෙන්ට් කරලා ඉල්ලන්න එපා ට්‍රැක් කොපි. මොකද මම එහෙම දෙන එක මට මගේ YouTube channel එකට හොඳ නැති නිසා. හරි. ඉතින් පහල මේක හරි Photoshop එක වගේම හරි සරල සොෆ්ට්වෙයාර් එකක් තියෙන්නේ. ඉතින් මෙතන पहाल तीन आगे टूल बार इध मम्मी अवस्था पावच करना एक्सपेन के पेन टैबेक इध मे पेन टैबेक तम पावच करें ग्राफिक मेक अंदी इवागेम माउस सह कीबोर्ड मगे लंग तीन हर थी मेतन दी वाट हर पहासुए मे टूल बार के तीन टूल स्टिक यूज करना बोलवा मेतन तीन ब्रश का पेनसिल विधि विधि तीन इत मे समहार टूल्स नम मम दें इत मम मेत पावच करना पेनसिल पेनसिल वाट बोलवा मैंने मे विद्यट इत सा नेचुरल देवा मट लूस्किल मैंने मे विद्यट वाट बोलवा वाट कमी विद्यट अंदी मम मलाकवागे अंदीन मल मैं मलाकवागे वेद की इत मे विद्यट वाट लाइव अंदीन विद्यट वाट मेट प्राक्टिस कर පුළුවන් මලට ටික පරවෙලා වගේ නේ ඔව් ඉතින් මේ විදිහට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා ඉතින් මේ මේ විදිහට නිවි හැනගිල්ල ඔයාලට අඳගෙන යන්න පුළුවන් රයිට් මේ තියෙන පෙන්සිල් එක හරි මම මේක ආයෙ ක්ලෝස් කරලා වෙන බ්‍රෂ් එකක් ගන්නවා මේ තියෙන බ්‍රෂ් එක මෙන්න මේ බ්‍රෂ් එක ගන්නවා මම බලමු අපි කොහොමද කියලා හරි ඒක තුල चूटी ने मल्टी का डायनेमिक ब्रश है गन्ना में तीन डायनेमिक ब्रश का अन्न राइट हर बल में एक ही मालक के अंदर हर पेथी हाथर का मालक के अंदर माँ ती मेकअप टम पड़ी कोले कुत मांगा दी तो हर में तीन कोले आके अंदर कोले के दारा तोड़ा ने मैंने मे विदिट थिंक वाट मे वगे ड्रॉइंग स्किल फोटोशॉप वाट लेसी एंकर पुलवा थिंक इवागे मतम मे यार मे वगे ड्रॉइंग्स कर लाइव इफेक्ट मेक हर लसन टेनवा मे सदा पड़ी सांपल वाट उदाहरण दिन मम गना मेके पड़ी तीन तरीके हला गंड पुलवा मैंने मे विदिट तीन हलना मे विदिट ई थिंक वाट पेना मे कलर स्कीप मन तीन हलना मे विदिट एब्स्ट्रैक्ट की सब्जेक्ट मैं पड़ा कासाई मुखद मट समहार दीवा हर मंदिर बैरनी सा मंगेमें अत्र एब्स्ट्रैक्ट की सब्जेक्ट है थिंक एवगे अवस्था मंग आसाई मे वगे मिक्स मंगीत मन टूल गाते हर हर उन्होंने वापट बोला लाइव लाइव पेंटिंग एफेक्ट मेके लसन दिन थिंक मैं धन्यवाद पहली
මේ විදිහට දෙන්න පුළුවන්. ඉතින් ඔයාලට try කරන්න drawings ඉගෙන ගන්න. මම හිතන්නේ drawings ඉගෙන ගන්න කට්ටියට ගොඩාක් වැදගත් වෙයි මේ software එක. මේක චින්තාව චුට් චුට් features ටිකකුත් මම highlight කරගෙන යන්න. හරි. මම හිතන්නේ මේකට තව colors ටිකකුත් දාමු අපි. හරි. ඉතින් ආ මුලින්ම නම් මගේ YouTube channel එකේ video එකක් බලන්නේ පහලින් දෙන subscribe button එක. මම graphic designing ගැන computer graphics ගැන ගොඩක් විස්තර කරනවා. ගොඩක් videos අරන් එනවා. video editing, ඒ වගේම photo editing, ඒ වගේ graphics සම්බන්ධ විෂය ගොඩාක් videos කියනවා. ඒ වගේම photography ගැන මම කතා කරනවා. ඒ විෂය ගොඩක් දේවල් මම කතා කරන්න ලෑස්ති. ඉතින් ඔයාලට පුළුවන් මගේ video එකේ subscribe කියන button එක press කරපුවාම ඔයාලට පුළුවන් මේ වීඩියෝත් එක්ක මගේ channel එකත් එක්ක තුගෙන්න. ඉතින් මම වීඩියෝ එක දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන ගන්න ඕන නම් ඔයාලට පුළුවන් එහා පැත්තේ තියෙන notification bell icon එක press කරන්න. ඒකේ bell icon එක press කළාට පස්සේ ඔයාලට පුළුවන් ලස්සන ඔයාලට පුළුවන් මම වීඩියෝ එක දාපු ගමන් ගෙන ගන්න. ඉතින් මම abstract paint එකක් වගේ එකක් ඇන්දා. ඉතින් abstract paint කියන්නේ මීට වඩා ගොඩාක් බරපතල subject එකක්. ඉතින් මට එහෙම කරන්න බෑ. මොකද මම මේ subject එක ගැන ලොකු දෙයක් දන්න කෙනෙක් නෙමෙයි. මම කියන්නේ painting ගැන ලොකු දෙයක් දන්න කෙනෙක් නෙමෙයි. ඉතින් ඒ නිසා මට අමාරුයි මේ ගැන හරියටම පැහැදිලි කරන්න abstract ගැන. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට පාවිච්චි කරන්න. ඉතින් මම ඊට පස්සේ පෙන්වන්නම් ඔයාලට. මේකේ තියෙනවා stencil. ඔයාලට පුළුවන් ලස්සන වැඩ කරන්න මේ stencil වලින්. මම stencil එකක් ගන්නම් මෙතන. හරි. මම මේකේ stencil එකක් ගන්නවා. ඔයා දන්නවා මම හිතන්නේ චිත් ස්කෝල් යන කාලේ මේ වගේ ස්ටෙන්සිල් පාවිච්චි කරා. හරි මේ ස්ටෙන්සිල් එක මම ගත්තා. අරගෙන මම මේක උඩින් දැන් පොඩි ඩ්‍රොයින් පොඩි පාට ටිකක් එහෙම කරනවා. පේනවාට ස්ටෙන්සිල් එක අසන්ට මෙහෙම වුණා. ඉතින් මේ පොඩි ඩයිනමික් ගතිය මම මේකෙදි හැම වෙලාවෙම තියන්න try කරනවා. තීන්ත හැලිච්ච එක ඒ විදිහට. හරි. දැන් ඊට පස්සේ මම මේ ස්ටෙන්සිල් එක අයින් කරන්න ඕන. මම රයිට් ක්ලික් එකෙන් අපිට පුළුවන් මේක එහෙම කරන්න. एक तो लेसिंग वेडी थिंग वाट पोन टूल लेके हिटिया तो वाट ए विधि करना पुलवा मंग हिता ने ओ पुलवा तो मैं स्टेंसिल लेके वेडी पाउच करना है मंग हिता ने है भाई आलू दया करना हिता ना ट्राई किया ट्राई करना काट टीटा मैं कमारू वेडा कोई मैं तीन स्टेंसिल लेके मंग हाथ बु पड़ी मैं का दिंग मैं इधर राइट लेके के उसके लो आठ बोलांग स्टेंसिल लेके ही मैं कराना हाँ एक लेसिंग इट वासे राइट क्लिक कर लाइम स्टेंसिल रिमूव दिस स्टेंसिल स्टेंसिल रिमूव कर लाने पुलवा थिंक मिता मैं लसन ड्रॉइंग आखि है भाई वाट पुलवा अलूत देवा अलूत देवा रिसर्च करना इवागे वाट कैनवास वाट ड्रॉइंग प्राक्टिस करना अवश्य ना मिता मेक हों टूल वेवी के ग्राफिक वर्ल्ट हेमंग आर्ट वर्ल्ट आदर करना गुड़ा कट्टी ඉතින් මේක පෙන්සිල් එක තියෙනවා පෙන්සිල් එකෙන් වාඩ පුළුවන් ලස්සනට සාමාන්‍ය පෙන්සිල් එක අඳින විදිහටම ඒ ලයිව් එෆෙක්ට් එක ඒ විදිහටම එනවා මේකේ ඒකයි ලස්සනම වැඩේ මොකද ෆොටෝෂොප් එකේ වගේ මේක ඒ විදිහටම එන්නේ නැහැ මම හිතන්නේ ෆොටෝෂොප් එකට වඩා සාර්ථකව මේ ලයිව් එෆෙක්ට් එක අඳින ලයිව් එෆෙක්ට් එක ඒ විදිහටම එනවා හරි ඒ ඉතින් මේ වගේ දෙයක් කරද්දී ඔයාට ඔයාගේ ඇතේ තියෙනවා නම් ඩ්‍රොයින් පෑඩ් එක ඉතින් ඔයාගේ වැඩේ තවත් සරල වෙනවා ඉතින් පැටිග්නම් එක ඉතින් ස්ප්‍රේ එක ස්ප්‍රේ එක ටික ලොකු නනක් නේ මේ තියෙන ස්ප්‍රේ එක ඊට පස්සේ ඉරේසර් එක තියෙනවා ඊට පස්සේ ඔන්නෝම තියෙනවා මේකත් මේ පේන්ට් අප පේන්ට් වල පාවිච්චි කරන ලොකු රෝල් එක තියෙනවා පැස්ටලුත් තියෙනවා බලමු පැස්ටල් ඔව් ලස්සන දේනවා මේ පැස්ටල් එක ලස්සන ඒ විදිහට ටූල්ස් ගොඩක් මේකේ තියෙනවා මේකේ මේ මෙතන තියෙන ටූල් බාර් එක මේ සෙටින්ස් ටූල් බාර් එකෙන් ඔයාලට පුළුවන් මේක එක එක දේවල් ප්‍රෙෂර් එක අනිත් මොනවා වෙනස් කරගන්න. ඉතින් ඒ වෙනස් කරගත්තාම ඔයාලට තව දේවල් ලස්සන අඳින්න පුළුවන්. මේකේ තව ටූල්ස් ගොඩක් තියෙනවා. ඉතින් මම හිතනවා ග්‍රැෆික් ඩිසයිනින් ගැන ආර්ට් ගැන ආදරය කරන ගොඩක් කට්ටියට මේ සොෆ්ට්වෙයාර් එක හරි ලස්සන වැඩක් කරන්න පුළුවන් ටූල් එකක් වේවි කියලා. ඉතින් හරි මං හිතනවා වීඩියෝ එකෙන් ඔයාලා යමක් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඒ වගේම ඉස්සරහට කරන්න ඕන වීඩියෝස් ගැන ඔයාලට මොන හරි අදහසක් තියෙනවා නම්
පහලින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් තවත් දවසක තවත් වීඩියෝ කරා මම ඔයාලා හම්බෙන්න එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.